පිළිගන්නවා මගේ YouTube channel එකට. මම අද හිතුවා ඔයගොල්ලන්ට ගේන්න ඕනේ කියලා අලුත්ම විදිහේ රෙසිපි එකක්. ගෙදර තියෙන පාන් වලින් තමයි මේක අපි හදාගන්නේ. හරිම ඉක්මනින් හදාගන්න පුළුවන්. අපි ගිහින් බලමු කොහොමද හදන්නේ කියලා. ඉතින් මට ඕන කරන දේවල් පාන් පෙති, චීස්, බේකන් සහ ස්ප්‍රිං ඔනියන්ස්, තක්කාලි, බිත්තර 4ක් අපිට ඕන වෙනවා. ඉස්සෙල්ලාම පාන් පෙති වල අයිනවල් කපා ගමු. සෑන්ඩ්විච් පාන් පෙති තමයි මම අරන් තියෙන්නේ. මම මේක විශේෂයෙන් පෙන්වන්න හේතුව කන්න අකමැති බබාලට කවා ගන්න ලීසි ක්‍රමයක් තමයි මේ වගේ දේවල්. ඒගොල්ලෝ ආසාවෙන් කනවා. වගේම තමයි උදේ ආහාරයට ඉක්මනින් ලේසියෙන් හදා ගන්න පුළුවන් දෙයක් තමයි මේ මෆින් එක. මම හොඳට මෆින් ට්‍රේ එකට ස්ප්‍රේ කරගන්නවා. නැත්නම් බටර් ටිකක් වුණත් උගලට ගා ගන්න පුළුවන්. ඒ වගේම oven එක චුට්ටක් දැන් රත් වෙන්න දාන්න. රෝලින් පින් එකක් අරගෙන හොඳට තලා ගන්නවා. පාන් පෙත්ත ටිකක් තුනියට හීනි වෙන ආකාරයට මේ විදිහට. ගොඩක්ම තුනී කරන්නත් එපා. මොකද අපි මේක දැන් චුට්ටක් බේක් කරන්න යන්නේ. ඊට පස්සේ මේ විදිහට පාන් පෙත්ත හොඳට ඇතුළට නැවෙන විදිහට දාගන්න ඕනේ. ඊට පස්සේ පැත්තෙන් පොඩ්ඩක් තද කරගන්න. නැත්තම් පේස්ට්‍රි ෂීට්ස් ඕන වෙන්නේ නැහැ. මේ වගේ දේවල් යොදා ගන්න පුළුවන් මේ වගේ වෙලාවල් වලදී ලේසියෙන් හදාගන්න. අපි මේ හදාගත්ත පාන් ටික oven එකට දාලා විනාඩි 2-3ක් යනකම් පොඩ්ඩක් කර වෙනකන් තියන්න ඕනේ. ක්‍රිස්පි ගතියක් තමයි එන්න ඕනේ. වැඩි කර කරන්නත් එපා. මම විනාඩි 2කට පස්සේ අපි ටෝස් කරගත්ත පාන් එක ඇතුළට තක්කාලි දාගන්නවා. උගුළු කැමති නම් වෙන කැමති එළවලුවක් දාගන්නත් පුළුවන්. මම මේකට තක්කාලි දාගන්නවා. මොකද උදේ ආහාරයක් නිසා තක්කාලි ගොඩක් රස වෙයි කියලා හිතපු නිසා. මම මේකට කපාගත්ත බේකන් දාගන්නවා. ඔයගොල්ලෝ චිකන් උනත් දාගන්න පුළුවන් මේකට. තඹගෙන වගේ දානවා නම් ගොඩක් ලේසියි. මොකද අපි ගොඩක් මේක කුක් කරන්නේ නැති නිසා. ඊට පස්සේ ඒක උඩින් ස්ප්‍රිං ඔනියන්ස් දාගන්නවා. ස්ප්‍රිං ඔනියන්ස් නැත්තම් ඔයගොල්ලන්ට දාගන්න පුළුවන් නිවිති චුට්ටක් චොප් කරලා ලීක්ස් ටිකක් බෝන්චි ටිකක් උනා චොප් කරලා දාගන්න පුළුවන්. එතන එක බිත්තරයක් අරගෙන මෆින්ස් දෙකකට දාගන්නවා. ඒක නිසා මම බිත්තර 4ක් වගේ තමයි අරගත් තියෙන්නේ. මෆින්ස් දෙකකට එක ගානේ. අපි බලමු දැන් කොහොමද හදන්නේ කියලා. දැන් මම ඒක උඩට චුට්ටක් ගම්බිරිස් ලුණු කුඩු ඉහ ගන්නවා. සැරට කන්න කැමති කෙනෙක් නම් පොඩ්ඩක් මිරිස් කෑලි උනත් ඉහ ගන්න පුළුවන්. අපේ ලංකාවේ අය කොහොමත් කැමති පොඩ්ඩක් සැරට කන්නනේ. ඒක නිසා මිරිස් කුඩු වගේ දෙයක් දාගත්තට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒක උඩින් මම දැන් චීස් ටික දාගන්නවා. මම දැන් මේක oven එකට දාන්න යන්නේ සෙන්ටිග්‍රේඩ් අංශක 170 විතර බේක් කරගත්ත මෆින් එක. බලමු කොහොමද ඇවිල්ලා තියෙන්නේ කියලා. හරිම සුවඳයි මුළු ගේම මේක බේක් වෙද්දි. ඔයගොල්ලන්ට පේන විදිහට ලස්සනට පිපිලා ඇවිල්ලා තියෙනවා. මේ තියෙන්නේ මම හදාගත්ත easy breakfast muffin එක. ඔයගොල්ලන්ට lunch box idea එකක් වගේ මේක භාවිතා කරන්න පුළුවන්. හරිම රසයි වගේම හරිම ලේසියෙන් මම හදාගත්තේ පාන් වලින්. උදේට ඉස්කෝලේ යන්න මේ වගේ දෙයක් හදනවා නම් මම හිතනවා මේක ගොඩක් හොඳ අයිඩියා එකක් වෙයි කියලා. ඒ වගේම ලේසියෙන් හදාගන්න පුළුවන් දෙයක් වෙයි කියලා. දැන් කෑල්ල කාලා බලන්න යන්නේ. අපි බලමු කොහොමද මේකේ රස කියලා. මගේ නම් ආසම කෑමක් මේක හරිම රසයි. ඔයගොල්ලෝ කාලා බලලා රස කොහොමද කියලා කියන්න. ඔයගොල්ලෝ මගේ වීඩියෝස් වලට කැමති නම් like කරන්න, share කරන්න and don't forget to subscribe my YouTube channel. See you on next video. Bye.